ඔබට ඇති වී තිබෙන නවග්‍රහ අපල දුරු වේවා. 890ක් රෝග, 990ක් ව්‍යාධි, 233ක් අන්තරායන්. ඇස් වහ කට වහ ඇවොල් දෙවොල් අනවින කොඩවින හදි හෝනියම් දෝෂ වහා දුරු වේවා. මෙම නවග්‍රහ ශාන්ති පද්‍යයන් ඔබ හැම කෙනෙක්ම උදේ සවස ශ්‍රවණය කරන්නට. මම ඇතා බැඳි වැවේ හාමුදුරුවෝ. රිවි කැන්මෙන් පින් සිතුවිලි වේවා රිවිගෙන් වන උවදුරු නැති වේවා. සඳුගෙන් රැස්මෙන් මෙත් සිත් වේවා. සඳුගෙන් වන උවදුරු දුරු වේවා. අඟහරුගෙන් සේසු සත නොපෙලේවා. අඟහරුගෙන් උවදුරු දුරු වේවා. බුදමෙන් නැන නුවණින් දැල් වේවා. බුදගෙන් වන උවදුරු දුරු වේවා. ගුරුමින් බරගාති ගුණ ඇති වේවා. ගුරුගෙන් වන උවදුරු දුරු වේවා. සිකුරුගේ මෙන් මුදු ගති ගුණ වේවා. සිකුරුගේ දෝසෙන් හැම ගැලවේවා. සෙනසුරුගේ මෙන් දුක වැටහේවා. සෙනසුරුගේ උවදුරු දුරු වේවා. රාහුගේ මෙන් හිස් බව නොම වේවා. රාහුගේ උවදුරු සැම දුරු වේවා. කේතුගේ මෙන් දාර දඬු ගාතිනේවා. කේතුගේ අපලෙන් සැනසුම දේවා..